අයිබෝන් හැමෝටම ඔයාලටත් මේක තුල ඉන්නේ අවියට එක්කෙන් එන තවත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන වීඩියෝ එක මම හිතනවා ගොඩක් වැදගත් වෙයි කියලා කම්පියුටර් එකක් යූස් කරන කෙනෙක්ට. ඉතින් ඔයාලා Photoshop එහෙම නැත්නම් ඔයා normal PC එකක් යූස් කරනවා නම් ඉතින් ඔයාලට සමහරලාට ඇවිල්ලා ඉතින් මෙන්න මේ එක ඔයාලගේ ඩිස්ප්ලේ එක එහෙම නැත්නම් මොනිටර් එක නිකන් ලා කහ පැහැයක් වගේ තියෙනවා. ඉතින් night version on කරලත් නැතුව ඒක හොඳටම හොයාගන්න පුළුවන් Photoshop වගේ on කරාම මෙන්න මේ විදිහට ඔයාලගේ drawing area එක කහ පාට වෙලා පේනවා. ඉතින් අපි අද බලමු මේ වගේ error එකක් ආවම කොහොමද ඒක අපි fix කරගන්නේ කියලා. ඔයාලගේ window එකට ඇවිල්ලා right click කරන්න. right click කරලා මෙතන තියෙනවා display settings කියලා option එක. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ display settings කියන එක යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ window එකකට අරන් එනවා. මෙතනදී ඔයාලට පේනවා ඉතින් multiple displays කියන එකේ advanced display settings කියලා නිල් පාටින් අකුරු වගේ තියෙන මේක click කරන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ advanced display settings කියන ඒක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ window එකකට තමයි අරන් එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ video එක ඔයාලට පෙන්නයි display adapter properties for display 1 කියලා. දැන් මේ විදිහට පෙන්නන්නේ දැන් මේ display එකයි තියෙන්නේ. ඔයාලගේ display දෙකක් හෝ තුනක් තියෙනවා. ඔයාලගේ ඒ display වලට වෙන වෙනම පෙන්නනවා. දැන් මෙතන මේ display adapter properties කියන එක ඇතුළට යන්න. ඒකට ඔයාලට මෙන්න මේ වගේ pop up window එකක් එනවා. මෙතන දැන් ඔයා ඉන්නේ adapter කියන window එකේ. එතන තව තියෙනවා option දෙකක්. monitor එවැනි color management කියලා. ඔයාලා යන්න ඕනේ මේ color management කියන එක ඇතුළට. color management එකේ තව බටන් එකක් තියෙනවා color management කියලා. ඒකට ගියාම ඔයාලා මෙන්න මේ වගේ window එකකට එනවා. ඔයාලගේ window එකේ මෙන්න මේ settings මේ විදිහට මේ තියෙනවා. මෙන්න මෙතන ICC profiles කියන තැන වෙන එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලගේ තියෙන profile එක ඔයාලා මෙතන මේ කොට එක වරක් click කරලා මේක remove කරන්න. ඊට පස්සේ continue කරලා ඔයාලා දැන් කරන්න ඕනේ මෙතන මේ add කියන බටන් එකට ගිහිල්ලා මෙතන මේ ICC profile කියන එක මේ උඩම තියෙන sRGB IEC 61960 කියන මෙන්න මේ profile එක click කරලා okay කරන්න. ඊට පස්සේ මේක close කරන්න. මෙතනින් okay එක දෙන්න. දැන් ඔයාලගේ ඒ error එක fix වෙලා ඇති. ඉතින් මේ විදිහට තමයි ඔයාලගේ window එක කහ පහයට වෙලා හැදලා තිබුණොත් ඒ එක හදාගන්න. ඉතින් මේ වීඩියෝ එක මොකක්වත් තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මගේ contact numbers දාලා තියෙනවා. අනිවාර්යෙන් message එකක් දාන්න. ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම පහලින් තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න. ඉතින් මේ වගේ තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඊළඟ දවසේ හම්බෙමු.